අද මම ඔයගලන්ට දීර්ඝායු විදිහින් පෙන්වන්න හදන්නේ පොලොස් කරියක් කොහොමද හදාගන්නේ කියලා. පොලොස් ගෙඩියක් අපි කොයි විදියටද හරි විදියට අපි ගෙදර උයාගන්නේ කියලා මම ඔයගලන්ට අද පෙන්වන්න යනවා. අපි ඒකට අරන් තිනවා පොලොස් මේ විදියට කපලා පිරිසුදු කරලා ඔයගලන්ට පේනවා මෙන්න මේ විදියට මේකේ අපි මේම නාහය හරියේදී පොලොස් වල අපි කියන්නේ මේකට නැට්ට නහය කියලා කියන්නේ. මේ පැත්ත අපි කපා ගන්නවා. ලුණු අවශ්‍ය දේවල් මිරිස් කුඩු උඹලකට අවශ්‍ය ප්‍රමාණයට ගොරක කැබලි 3ක් අමු 3-5 බැදපු 3-5 කහ උළුවල් හැඳි කහලක් සූදුරු හැඳි කාලක් පොල් සහල් අපි මේ දෙකම එකට කබලේ ගාලා බැදගෙන ඉවරලා අපි මේක පවුඩර් එකක් විදියට කරලා ඔයගලන් දන්නවා මේක රන්වන් පාටට පේන විදියට අපි මේක දෙකම එකට දාලා කබලේ ගාලා බැද ගන්නවා. ඇතිලියක් රත් වෙන්න තියලා ඒක කබලේ ගාලා මේ දෙකම බැද ගන්නවා. අවමිරිස් කරල් 3ක් බොම්බයි ලුණු ගෙඩියක් තලාගත්තු සුදු ලුණු කරපිංචා රම්ප කුරුඳු පොතු කැබැල්ලක් පොල් තෙල් අවශ්‍ය ප්‍රමාණයට පොල් තෙල් පොල් කිරි මේකටත් මිටි කිරි අපි තාජ්ජයක් මේ විදිහට රත් වෙන්න තියනවා. රත් වෙන්න තියලා අපි ඒක මේකට පොල් එක එකතු කරගන්නවා. මේ විදිහට අපි චුට්ටක් තෙත ගතිය ඉවත් වෙනකන් අපි ඒක කබලේ ගත්තට පස්සේ අපි හාල් ටික මේකට එකතු කරගන්නවා. මේක අපි රන්වන් පාට වෙනකන් මේක හැමීට බැද ගන්නවා. අපි මේක මේ විදිහට ඔයගලන්ට පේනවා මේ විදිහට අපි මේක බා ගන්නවා. අපි මේක හොඳට නිමුණාට පස්සේ මේක අපි පවුඩර් එකක් විදිහට අපි බෙන්ඩ් කරගන්නවා. බෙන්ඩර් එක දාලා බෙන්ඩ් කරගන්නවා. අපි මේ වගේ තව භාජනයක් රත් වෙන්න තියලා අපි ඒකට එකතු කරගන්නවා පොල් තෙල්. පොල් තෙල් ඔයගලන් වැඩි යූස් කරන්න කැමති නැත්නම් පොල් තෙල් දාන්න එපා. මේ පොල් තෙල් අවශ්‍ය ප්‍රමාණයට දාගන්න. පොල් තෙල් එක හොඳට රත් වුණාම අපි කුරුඳු පොතු කරපිංචා සුදු ලුණු අවමිරිස් ටික අපි ඒකට එකතු කරගන්නවා. අපි ඒකට සූදුරු එකතු කරගන්නවා. සූදුරු උළුහල් කහ ගොරක උඹලකට අවශ්‍ය නම් පමණක් ඔයගලන් භාවිතා කරන්න. මම ඒකට උඹලකට දානවා. ගොරක කෑලි දෙන්නේ උඹලකට. මම ඒකට පොලොස් ටික එකතු කරනවා. මිරිස් කුඩු 3-5 බැදපු 3-5 මේ සැඳි දෙකයි දාන්නේ. මම මිරිස් කුඩු පොඩ්ඩක් ඉතුරු කරගත්තා. අවශ්‍ය නම් තව යොදන්න. මේක හොඳට කවලම් කරනවා.
මේක චුට්ටක් තෙලෙන් මේ වෙන මම විනාඩියක් පමණ ගින්දර අඩු කරලා මම මේක වහලා තියෙනවා විනාඩි 2ක් විතර වගේ. මම මේකට ලුණු එකතු කරනවා විනාඩි 2කින් පස්සේ මම ලුණු එකතු කරනවා මොකද ආයෙ නැවතත් මම මේක වහලා තියෙනවා. මේකට වතුර කෝප්පයක් මේක මේ විදිහට අපි කවලම් කරලා ඕගලන්ට පේනවා මම වැඩි වතුර දැම්මේ නැහැ පොලොස් එකට බාගෙට තමයි වතුර දාලා තියෙන්නේ මේක මම මද ගින්නේ තියලා මේක මම වහලා තියෙනවා විනාඩි 15ක් විතර මම මේක වහලා තියෙනවා ඕගලන්ට පේනවා දැන් මේ බ්ලෙන්ඩ් කරගත්තු පොළොයි හාලුයි අපි කබලේ බැලලා බැදගත්ත එක මෙන්න මේ විදිහට පවුඩර් එකක් බ්ලෙන්ඩ් කරගත්තා. දැන් අපි ඒක එකතු කරගන්නවා අපේ පොලොස් කරියට. මේ විනාඩි 15ක් විතර අපි මද ගින්නේ තඹපු මේ පොලොස් එකට අපි මේක එකතු කරගන්නවා. ඊට පස්සේ අපි නැවතත් වතුර මේ වගේ වීදුරුවක් අපි එකතු කරගන්නවා. මේක අපි විනාඩි තව 15ක් විතර වහලා තියෙනවා. අපේ දැන් පොලොස් එක හොඳට තැම්බිලා තියෙන්නේ. ඔයගොල්ලන්ට පේනවා මේ විදිහට තෙල් මතුවලා ආවා කියන්නේ පොලොස් එක හොඳට තැම්බිලා. දැන් මේකේ වතුරත් ගානට ඉඳිලා තියෙන්නේ. අපි මේක දැන් වතුරෙන් තමයි අපි මේක තඹ ගත්තේ. දැන් අපි මේකට එකතු කරන්න යනවා. මිටිකිරි අපි මේකට එකතු කරන්න යනවා. මිටිකිරි කෝප්ප දෙකක්. අපි මේක අඩු ගින්දරේ විනාඩි 10ක් විතර තව වහලා තියෙනවා. දැන් මේක හොඳට තැම්බිලා තියෙන්නේ. ඔයගලන්ට පේනවා මේක හොඳට ටික් එකට මෙන්න මේ විදිහට තියෙනවා. ඔයගලන්ට පේනවා පොලොස් කරිය. දැන් මේක අපි ලිප නිවා ගන්න. ඔන්න අපි හැදුවා පොලොස් කරියක් නිවරේදීට හදන හැටි ඔයගලන්ට අපි පෙන්නනවා. පෙන්ලා තියෙනවා. බලන්න මේකේ රන්වන් පාටට මේ විදිහට පොලොස් ටික දැන් හොඳට තැම්බිලායි තියෙන්නේ.